ආයිබෝවන් කියලා පිළිගන්නවා. අදත් අපේ channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලව. ඉතින් අද වීඩියෝ එකත් අපි අන්තර්ජාලයේ තිබ්බට වැඩි දන්නේ නැති වෙබ්සයිට් ගැන කරන වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි වීඩියෝ එක තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් අපි යම් වීඩියෝ එකට මතක් කරනවා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඉක්මනටම යමු වීඩියෝ එකට. ඉතින් අද කතා කරන වෙබ්සයිට් එක මම හිතනවා ගොඩක් වැදගත් වෙයි කියලා. ඔයා පාඩම් කරන කෙනෙක් නම් මොකක් හරි විභාගෙට එහෙමත් නැත්නම් ඔයා ගොඩක් පොත් කියවන්න කැමති කෙනෙක් නම්. ඉතින් අපි බලමු මොකද්ද මේ වෙබ්සයිට් එකෙන් කරන වැඩේ කියලා. මේ වෙබ්සයිට් එකෙන් කරන්නේ ඕගොල්ලන්ට වචන විදිහට තියෙන යම් දෙයක් ඕගොල්ලන්ට ඔඩියෝ එකක් විදිහට කන්වර්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. එක එක සවුන්ඩ් ඉෆෙක්ට් එකතු කරගැනීමේ හැකියාව තියෙනවා මේ වෙබ්සයිට් එක හරහා. අපි එහෙනම් ටග් ගාලා යන් වෙබ්සයිට් එක මොකක්ද කියලා බලන්න. ඉතින් ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා මේ URL එක සර්ච් කරන්න. මම දැන් මෙතන සර්ච් කරන. ඉතින් සර්ච් කරාට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනින් podcastle.ai කියන වෙබ්සයිට් එක. ඕගොල්ලන්ට ලේසියෙන්ම මේකට ඕගොල්ලන්ගේ ඊමේල් එක සහ පාස්වර්ඩ් එකක් දීලා account එකක් create කරගැනීමේ හැකියාව තියෙනවා. මම මේ වෙද්දී account එකක් හදලා තියෙන්නේ. ඉතින් account එකක් හැදුවට පස්සේ ඕගොල්ලන්ව මේ වගේ ඩෑෂ්බෝඩ් එකකට තමයි එක්කන් එන්නේ. ඉතින් මම මෙතනින් යනවා new project කියන එකට. new project කියන එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් drag and drop audio file here කියලා. ඒත් එක්කම ඕගොල්ලන්ට මේකෙන් කරන වැඩේ හරියට තේරෙන්නේ නැත්නම් හරියට බලලා කරගන්න ඕන නම් මෙතනින් තියෙනවා watch tutorial කියලා link එකක්. ඒකට ගිහිල්ලා පුළුවන් ඕගොල්ලන්ට මේකෙන් වෙන වැඩ ටික හරියටම දැනගන්න. ඉතින් අද අපි කතා කරමු කොහොමද වචන විදිහට තියෙන එකක් ඔඩියෝ එකක් විදිහට කන්වර්ට් කරගන්න කියලා මේ වෙබ්සයිට් එක හරහා. ඉතින් මම මෙතනින් යනවා text to speech කියන එකට. ගියාට පස්සේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් text editor කියලා. අපිට මෙතෙන්ට අපිට ඕනි වචන ටික දුන්නාට පස්සේ ඒක ඔඩියෝ එකක් විදිහට එලියට ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මෙතෙන්ට ගිහිල්ලා දෙනවා මම මෙතනින්ම සර්ච් කරලා හොයා ගන්නවා. මම සර්ච් කරනවා රුවන් වැලි සෑය කියලා. සර්ච් කරාට පස්සේ මම විකිපීඩියා එකට ගිහිල්ලා මෙන්න මේ ඡේදය මේ විදිහට කොපි කරගන්නවා. කොපි කරගෙන මෙතෙන්ට ඇවිල්ලා පේස්ට් කරනවා. ඉතින් පේස්ට් කරාට පස්සේ අපිට පුළුවන් මෙතන මේ ජෙනරේට් කියන බටන් එක දෙන්න. බටන් එක දුන්නාට පස්සේ මේ විදිහට ලෝඩ් වෙන්න පටන් ගන්නවා. ඉතින් අපිට ඊට පස්සේ මේ විදිහට බලා ගැනීමේ හැකියාව තියෙනවා අපේ හදාගත්ත ඔඩියෝ එක. අපිට ඕන නම් මෙතනින් ප්ලේ කරලා බලුව හැකි. අපි ප්ලේ කරලා බලමු. The Ruwanweli Mahasaya, also known as the Mahathupa the Great Thupa, is a stupa, a hemispherical structure containing relics in Anuradhapura, Sri Lanka. 2 quartz. ඉතින් මේ විදිහට අපිට ඕන එකක් මෙතෙන්ට දාලා ඔඩියෝ එකක් විදිහට එළියට ගැනීමේ හැකියාව තියෙනවා මේ වෙබ්සයිට් එක හරහා. ඉතින් ඔයා පාඩම් කරන කෙනෙක් නම් ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා මේ වෙබ්සයිට් එක. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.